ආයුබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් අරගෙන ආවිල්ලා තියෙනවා තවත් එක අලුත් මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරන්න. ඒ වගේම ඔයා බලන්නේ බයිනරි කැම්පස් එකේ පළවෙනි වීඩියෝ එක නම් මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා අපේ channel එකේ අනිත් වීඩියෝස් උත් බලන්න. ඔයාට ඉගෙන ගන්න ගොඩක් දේවල් ඇති අපේ channel එකේ අනිවාර්යයෙන්ම තියෙනවා. ඒ වගේම තමයි වගේ යාළුවන් එක්කත් අපේ channel එක share කරගන්න. මොකද යාළුවත් ඔයා වගේ මේ වීඩියෝස් බලලා දෙයක් ඉගෙන ගනි. හරි ඒකත් මතක් කරනවා. ඒ වගේම තව වැදගත් දේවල් දෙකක් තියෙනවා මතක් කරන්න. ඒ තමයි ඔයා social media වලදී ඔයාගේ සල්ලි පෙන්වන්න එපා කිසිම මොහොතක. මොකද එහෙම පෙන්නපු කීප දෙනෙකුට පහුගිය කාලේ ලොකු ප්‍රශ්න කීපයක් ඇවිල්ලා තිබ්බා. උදාහරණයක් විදිහට ඔයාගේ profit කිසිම social media platform එක share කරන්න එපා. ඒ වගේම ඔයා AdSense කරනවා නම් YouTube කරනවා නම් ඊළඟට Fiverr කරනවා නම් dropshipping කරනවා නම් මේ කිසිම දෙයක් social media කිසිම platform එකක share කරන්න එපා. අද මම මෙච්චරක් කෙව්වා, අච්චරක් කෙව්වා. share කරන්න එපා. ඇයි කියලා අහන්න එපා. share කරන්න එපා. ඒවා හින්දා ආපු ප්‍රශ්න ගොඩක් මම පහුගිය දවස් ටිකේම දැක්කා. ඒ නිසා ඒකත් මම ඔයාලට මතක් කරනවා. කිසිම කෙනෙකුට ඒවා share කරන්න ඔයා ඒවා යාලට දෙන්නත් එපා. මොකද ඒකෙන් ඔයාට ලොකු ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා P2P එකේ buy and sell කරන කෙනෙක් නම්, ඒ කියන්නේ ඔයාගේ profit එක P2P එකේ නම් sell කරන්න ඔයා මේ ගැන ගොඩාක් පරිස්සම් වෙන්න වෙනවා. ඒකට හේතුව දැන් P2P එකේදී ගොඩක් third party scam කරනවා. හරි මේක කරන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නේ නැහැ. third party scam කරනවා. ඒතකොට මේ third party එකකදී වෙන්නේ වෙන එක්කෙනෙක් ඩොලර්ස් ගන්න එක්කනා නෙමෙයි, වෙන එක්කෙනෙක් අර ඩොලර්ස් ගන්න එක්කනට රැවටිලා සල්ලි දාන්නේ ඒ ඩොලර්ස් ගන්න එක්කනාගේ account එක කියලා ඔයාගේ account එකට තමයි සල්ලි දාන්නේ. එයා ගණදිනු කරන එක්කනා කියලා හිතාගෙන එයා සල්ලි දාන්නේ ඔයාගේ එකට. ඊපස්සේ එයා එවන ස්ලිප් එක අර ඔයාගෙන් ඩොලර්ස් ගන්න එක්කනා ඔයාට එවනවා. ඊට පස්සේ අර දෙන්න අතරේ මොකක් හරි ප්‍රශ්නයක් වෙලා හදිසියෙ පොලිසියකට ගියත් එයා දෙන්නේ ඔයාගේ account number එක. එතකොට ඔයාට නැති ප්‍රශ්න ගොඩකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා P2P කරන කෙනෙක් නම් ඔයාගේ account එකට කවුරු හරි ඩොලර්ස් ගන්න සල්ලි දැම්මට පස්සේ අනිවාර්යයෙන්ම ඒ සල්ලි දැම්මේ ඔයාගෙන් ඩොලර්ස් ගන්න එක්ක නාමද කියලා වෙරිෆයි කරගන්න. මොකද පහුගිය දවස් ටිකේම මම දැක්කා මේ P2P එකේදී third party scam වලට අහු වෙලා කීප දෙනෙකුටම ප්‍රශ්න ඇති වුණා. පොලිස් ගාන යන්න වෙයි, තමන්ගේ බැංක් accounts hold වෙනවා. ඒ වගේ ගොඩක් ප්‍රශ්න එනවා. නිසා ඒ ගැන ගොඩක් පරිස්සමෙන් P2P එකේ ඩොලර් සෙල් කරන එක නෙමෙයි වැරද්ද. ඒ හින්දා නෙමෙයි ප්‍රශ්න ඇති වෙන්නේ ඒ සල්ලි දාලා තියෙන්නේ ඩොලර්ස් ගන්න එක්කනා නොවෙන නිසා. හරි. ඒ හින්දා ඒ ගැන හොඳ අවධානයෙන් ඉන්න, වෙරිෆයි කරගන්න. උදාහරණයක් විදියට ඩෙන්ටි කාඩ් එකක් තියාගෙන සෙල්ෆි එකක් අරගෙන ෆොටෝ එකක් එවන්න කියන්න ගන්න එක්කනාගේ. හරි. ඒ වගේ මොකක් හරි ක්‍රමවේදයක් පාවිච්චි කරන්න වගේ ඩොලර්ස් කවුරු හරි බයි කරනවා නම්. හරි. එකක් මතක් කරනවා. හරි. ගොඩක් කතා කරන්නේ නැහැ. අපි යන් අද අපේ වීඩියෝ එකට. ඉතින් අද අපි කරන්නේ මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. මම කලින් කිව්වා වගේ. ඒ නිසා මේක අපිට කැමති මාකට් එක කරන්න හැකියාව තියෙනවා. මම මෙතනදී volatility 100 index එක තමයි සිලෙක්ට් කරගෙන තියෙන්නේ. ඔයාලට 10, 25, 50, 75, 100 කියන මේ ඕනෙම මාකට් එකක් තෝරගන්න පුළුවන්. ඊළඟට ට්‍රේඩින් මෙතඩ් එක විදිහට අපි rise fall කියන ට්‍රේඩින් මෙතඩ් එක තමයි සිලෙක්ට් කරගන්නේ. ඩියුරේෂන් එක අපි 5 minute විදිහට දාගන්නවා. ස්ටේක් එක ඔයා කැමති ගානක් ප්‍රැක්ටිස් කරද්දි දාගන්න. හැබැයි රියල් ට්‍රේඩින් කරද්දි හරි කල්පනාවෙන් ස්ටේක් එක දාගන්න. මොකද හේතුව ඔයා ප්‍රොෆිට් කරන ගාන සහ වැදගත්ම දේ ලොස් වෙන ගාන තීරණය වෙන්නේ මෙන්න මේ දාන ස්ටේක් එක මත. ඊළඟට මෙන්න මේ allow equals වල ටික් එකත් ඔයා enable කරලා තියාගන්න. ඊළඟට අපි යන්න ඕනේ අපේ trading view platform එකට. ඉතින් trading view platform එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ link එකෙන් යන්න. මම මෙතනදී trading view platform එක ඔන්න open කරගෙන තියෙන්නේ. හරි. ඔන්න මම trading view platform එකට ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මෙතන market එක change කරගන්නයි යන්නේ. මම මෙතන select කරලා තියෙන market එකට. මම මෙතන select කරලා තියෙන volatility 100 index. ඒ නිසා මම මෙතන trading view එකේදී මෙන්න මේ R25 කියන එක උඩ click කරලා මෙන්න මේ Deriv category එක select කරලා 100 type කරලා මෙතනින් volatility 100 index එක select කර ගන්නවා. හරි. ඔන්න දැන් අපි volatility 100 index එක select කරගෙන තියෙන්නේ. ඒ වගේම තමයි අපි දාන්නේ 5 minute trade එකක්. ඒ නිසා මම මෙන්න මේ තියෙන candle duration එක 1 minute වලට මාරු කර ගන්නවා.
ඔයාට පුළුවන් මෙන්න මේ 24H උඩ ක්ලික් කරලා මේක 1 minute වලට මාරු කරගන්න. හරි. ඔන්න අපේ මාකට් එක සහ අදාළ කැනල් ඩියුරේෂන් හදාගෙන තියෙන්නේ. දැන් අපි යන්නේ අපේ ඉන්ඩිකේටර් සෙට් කරගන්න. ඔයා එන්න මෙන්න මේ ඉන්ඩිකේටර්ස් වලට මෙන්න මෙතන. මම මෙන්න මේ ඉන්ඩිකේටර්ස් උඩ ක්ලික් කරලා SUP කියලා සර්ච් කරලා මෙන්න මේ සුපර් ට්‍රෙන්ඩ් කියන ඉන්ඩිකේටර් එක මෙතනට ඇඩ් කරගන්නවා. ඔන්න අපි දැන් සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එක ඇඩ් කරගෙන තියෙන්නේ. ඉතින් මෙන්න මේ සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එකේදී ඔයාලට පේනවා ඇති මේ වෙලාවේදී මාකට් එකේ ෂෝට් ට්‍රෙන්ඩ්. දැන් මෙතන පොඩි ට්‍රෙන්ඩ් එකක් ගිහිලා තියෙනවා. මේක අප් ට්‍රෙන්ඩ් එකක් විදිහට මෙතන දීලා තියෙනවා. සහ මෙතන මේ පොඩි ඩවුන් ට්‍රෙන්ඩ් එකකුත් දීලා තියෙනවා. ඉතින් මේ ඉන්ඩිකේටර් එක අපි මෙතනදී පාවිච්චි කරන්නේ මාකට් එකේ ඕවරෝල් ට්‍රෙන්ඩ් එක බලා ගන්න. ඒ නිසා මම මේ ඉන්ඩිකේටර් එකේ settings වෙනස් කරනවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් මේකේ settings වලට එන්න. හරි මේකේ input වලට ඇවිල්ලා මම මෙන්න මේ factor කියන එක දා ගන්නවා 14ක් විදිහට. ඊළඟට මෙන්න මේ length කියන එක මම දා ගන්නවා එකක් විදිහට. හරි. ඔන්න ඒ ටික වෙනස් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ ඉන්ඩිකේටර් එක වෙනස් වෙලා තියෙනවා. ඊට පස්සේ මම මෙන්න මේ OK බටන් එක ක්ලික් කරනවා. හරි. ඔන්න දැන් ඔයාලට පේනවා දැන් පුංචි අප් ට්‍රෙන්ඩ් ඩවුන් ට්‍රෙන්ඩ් පෙන්නපුවා දැන් නැති වෙලා තියෙනවා. මෙන්න මේ සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එකේදී මේ වෙලාවේ පෙන්වන්නේ රතු පාටින්. හරි. ඔයාලට පේනවා ඇති රතු පාටින් තමයි මේ වෙලාවේ පෙන්වන්නේ. සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එක රතු පාටින් පෙන්නනවා නම් ඒකෙන් කියවෙන්නේ මාකට් එක මේ වෙලාවේදී ඕවරෝල් ගත්තාම ඩවුන් ට්‍රෙන්ඩ් එක තමයි තියෙන්නේ. ඒ වගේම තමයි. දැන් මෙන්න මෙතන ගත්තොත් එහෙම. හරි. මෙතනදී අපිට පෙන්වන්නේ කොළ පාටේ. දැන් මෙතන පොඩි අප් ට්‍රෙන්ඩ් එකක් ගිහිල්ලා ආපහු ඩවුන් ට්‍රෙන්ඩ් එකට මාරු වෙලා තියෙනවා. හැබැයි මේ වෙලාවේදී දැන් ඔයා ට්‍රේඩ් කරන්නේ මේ වෙලාවේදී පෙන්වන්නේ කොළ පාටි. කොළ පාටින් පෙන්නනවා නම් සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එක ඒකෙන් කියවෙන්නේ මාකට් එක මේ වෙලාවේදී අප් ට්‍රෙන්ඩ් එක තියෙන. රතු පාටින් නම් ඩවුන් ට්‍රෙන්ඩ් එක තියෙන. ඔන්න ඔය විදිහට තමයි මේ වෙලාවේදී අපි මේ සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එකේදී මාකට් එක අයිඩෙන්ටිෆයි කරගන්නේ. ඊළඟට අපි මේකට තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්නවා. අයන ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න MACD කියලා. එතකොට MACD ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. මෙන්න මේ MACD ඉන්ඩිකේටර් එක උඩ ඔයා ක්ලික් කරන්න. හරි. MACD ඉන්ඩිකේටර් එකේදී මෙන්න මේමයි බලන්නේ මාකට් එකේ මොකද වෙන්නේ කියලා. මෙන්න මේ MACD ඉන්ඩිකේටර් එක ගැන මම කලින් වීඩියෝ එකක් කරා. ඒ වීඩියෝ එකේ link එකත් මම description එකේ දාලා තියන්නම්. ඒ වීඩියෝ එකත් බලන්න. හරි. මෙන්න මේ MACD ඉන්ඩිකේටර් එක ඔයාලට පේනවා ඇති නිල් සහ රතු පාට ලයින් දෙකක් ගමන් කරනවා. මෙන්න මේ නිල් සහ රතු ලයින් දෙක ක්‍රොස් වෙලා. හරි. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති නිල් සහ රතු ලයින් දෙක ක්‍රොස් වෙනවා. ක්‍රොස් වෙලා නිල් පාට ලයින් එක තමයි ඉහළට එන්නේ. අන්න මෙන්න මේ විදිහට ක්‍රොස් වෙලා නිල් පාට ලයින් එක ඉහළට එනවා නම් අපි කියනවා මේ වෙලාවේදී මාකට් එක මොනවා වෙනවා කියලාද? අප් වෙනවා කියලා කියනවා. ඒ වගේම තමයි මෙන්න මේ නිල් සහ රතු ලයින් දෙක ක්‍රොස් වෙලා රතු පාට ලයින් එක ඉහළට ගමන් කරනවා නම් අපි කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. අර පේනවා ඇති මාකට් එක පහළට ගමන් කරලා තියෙනවා. හරි. ඔන්න ඔය විදිහට තමයි මෙතනදී අපි මාකට් එකේ මොකද වෙන්නේ කියලා අයිඩෙන්ටිෆයි කරගන්නේ. අපි මේකට තවත් ඉන්ඩිකේටර් එකක් ඇඩ් කරගන්නවා. ඔයා එන්න ආපහු සැරයක් ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න RSI කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් relative strength index කියන ඉන්ඩිකේටර් එක. ඔයා මෙන්න මේ ඉන්ඩිකේටර් එක උඩ ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයා එන්න මෙන්න මෙතනින් මේ ඉන්ඩිකේටර් එකේ settings වලට ඇවිල්ලා මෙන්න මේ style වලට එන්න. style වල ඔයාලට පුළුවන් මෙන්න මේ upper limit කියන එක ඉස්සරහින් තියෙන 70 50 විදියට වෙනස් කරන්නත්. ඊළඟට මෙන්න මේ lower limit කියලා 30 තියෙන level එක මේකත් 50 විදියට වෙනස් කරන්න. මෙන්න මේ විදිහට මේක වෙනස් කරගන්න. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ කඩේට පෙන්නන එක ලයින් එකක් උඩ ක්ලික් කරලා මෙන්න මේ ඩෑෂ් ලයින් කියන එක මාරු කරන්න ලයින් කියන එකට. ඊළඟට මෙන්න මේ ලයින් වෙනස් කරපු එක ඉස්සරහින් තියෙන කලයක උඩ ක්ලික් කරලා ඒක කළු වලට දාලා මෙන්න මේ පහලින් thickness එක දෙවෙනි එකට දාලා ඕකේ කරන්න.
හරි වීඩියෝ එක තේරුම් නැත්නම් ආපහු සැරයක් වීඩියෝ එක බලලා ඒ විදිහට කරන්න. දැන් ඔයාලට පේනවා මෙන්න මෙතන මොකද වෙලා තියෙන්නේ? 50 කෙලින් ලයින් එකක් ඇඳිලා තියෙනවා. හරි? මේකට අපි කියනවා 50 ලයින් එක කියලා. ඒකට හේතුව මේ 50 කෙලින් තමයි මේ ලයින් එක ඇඳිලා තියෙන්නේ. මෙන්න මේ RSI ඉන්ඩිකේටර් එකේ මෙන්න මේ 50 ලයින් එක RSI ලයින් එකෙන් පහළට ක්‍රොස් කරොත් අපි කියනවා මාකට් එක මේ වෙලාවේදී ඩවුන් වෙනවා කියලා. ඒ වගේම තමයි මෙන්න මේ RSI ලයින් එක මෙන්න මේ 50 ලයින් එක ඉහළට ක්‍රොස් කරොත් අපි කියනවා මාකට් එක අප් වෙනවා කියලා. ඉතින් මතක තියාගන්න ඕනේ මේක ක්‍රොස් කරද්දිම තමයි අප් හරි ඩවුන් හරි අපි ඩිසයිඩ් කරන්නේ. ක්‍රොස් කරාට පස්සෙවත් කලින්වත් අපි ඩිසයිඩ් කරන්නේ නැහැ. හරි ඒක ගොඩක් වැදගත්. ඔන්න ඔය විදිහට තමයි RSI ඉන්ඩිකේටර් එකේදී මාකට් එක අප් වෙනවා හරි ඩවුන් වෙනවා හරි කියන්නේ. ඉතින් දැන් මෙතන අපි ඉන්ඩිකේටර්ස් තුනක් පාවිච්චි කරා. මේ තුනෙම වෙන්නේ මොකද්ද කියන දේ දැන් ඔයා දන්නවා. අපි බලන්න ඕනේ මේ තුනම එකම අවස්ථාවේ සිද්ධ වෙන තැන්. හරි. අපි ගත්තොත් දැන් මෙන්න මෙතන මේ ටිකේදී අපිට ලයිව් මාකට් එකේ නම් එන්ට්‍රි එකක් නැහැ. බැලුවොත් හරි. මෙන්න මෙතන ගන්නකො. මොකද වෙලා තියෙන්නේ? ඔන්න ඔයාලට පේනවා අපේ පළවෙනි කන්ෆර්මේෂන් එක හරි. මොකද්ද? මෙන්න මේ RSI ලයින් එක මෙන්න මේ විදිහට ඇවිල්ලා මෙන්න මෙතනින් පහළට ක්‍රොස් කරා. ඒ කියන්නේ මාකට් එක මොනවද වෙන්නේ? ඩවුන් වෙනවා කියලා ඔයාලට කන්ෆර්මේෂන් එකක් හම්බුණා. ඊළඟට ඔයා බලනවා මෙතන මොකද වෙලා තියෙන්නේ? මේක වෙද්දිම ඔයා බලන්න ඕනේ MACD ඉන්ඩිකේටර් එකේ මොකද්ද පෙන්වන්නේ? ඔයාලට පේනවා නිල් සහ රතු ලයින් දෙක ක්‍රොස් වෙනවා. ක්‍රොස් වෙලා රතු ලයින් එක තමයි ඉහළට ගමන් කරන්නේ. ඒකෙන් මොකද්ද කියවෙන්නේ? මාකට් එක ඩවුන් වෙනවා කියන දේ ඔයාට පෙන්නනවා. ඒ වගේම තමයි මෙතනින් ඔයාට පෙන්නනවා මේ වෙලාවේදී රතු පාට ලයින් එක තමයි මේ ඉන්ඩිකේටර් එකේ පෙන්වන්නේ. රතු පාට ලයින් එක පෙන්වනවා මොකද්ද එකෙන් කියවෙන්නේ? මාකට් එක ඩවුන් වෙනවා කියලා එතනින් ඔයාට කියවෙනවා. ඔයා මොකද කරන්නේ? මෙන්න මේ කැන්ඩල් එක හැදිලි ඉවර වෙලා ඊළඟ කැන්ඩල් එක හැදෙනවත් එක්කම ඔයා ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. 1 2 3 4 5 මෙන්න මෙතනින් තමයි ට්‍රේඩ් එක ක්ලෝස් වෙන්නේ. ඔයාට පේනවා ඉතින් මාකට් එක පහළට ගමන් කරලා තියෙනවා වගේම ඔයා මේ ට්‍රේඩ් එකත් ප්‍රොෆිට් කරලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි ඔයා මෙතනදී ෆෝල් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. ඔයා මෙතනින් ෆෝල් ට්‍රේඩ් එකක් තමයි ගන්නෙ. හරි. ඊළඟට අපි බලමු රයිස් ට්‍රේඩ් එකක් ගන්න කොහොමද කියලා. රයිස් ට්‍රේඩ් එකක් ගන්න නම් මෙන්න මේ ඕවරෝල් ට්‍රෙන්ඩ් එක පෙන්වන ලයින් එක මෙතන සුපර් ට්‍රෙන්ඩ් එක කොළ පාට වෙලා තියෙන්න ඕනේ. මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක තියෙනවා. අපි මෙතන ගත්තොත් අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. හැබැයි අපිට MACD ඉන්ඩිකේටර් එකේදී අප් වෙනවා කියලා පෙන්නලා නැහැ. ඒ නිසා අපිට මෙතන අපිට එන්ට්‍රි එකක් නැහැ. ආපහු මෙතන ගත්තොත් මෙතන ගන්න බෑ. මෙතන ගන්න නැහැ. මේ ටිකේම නැහැ. මෙතන ගන්න නැහැ. මෙතන ගන්න නැහැ. මේ ටිකේම අපිට අප් ට්‍රෙන්ඩ් එකකට එන්ට්‍රි එකක් නැහැ. අපි බලමු. හරි. මෙතන වාට ඇවිල්ලා තියෙනවා. හැබැයි මෙතනින් පොඩ්ඩක් පරක් වෙලා තමයි එන්ට්‍රි එක දීලා තියෙන්නේ. මෙතනත් අපිට අප් ට්‍රෙන්ඩ් එකක් ගන්න නැහැ. දැන් අමතක කරන්න එපා. මේ අප් ට්‍රෙන්ඩ් එකට නැත්තේ මොකද මාකට් එක ඕවරෝල් අද ගොඩක් වෙලාවට ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තමයි ගිහිලා තිබ්බේ. මෙන්න තියෙනවා අපිට රයිස් ට්‍රේඩ් එකකට එන්ට්‍රි එකක්. හරි. ඔන්න පළවෙනි කන්ෆර්මේෂන් එක කලින් එකේ වගේමයි ඔන්න බලාගෙන හිටියා. මෙන්න මෙයා ඊළඟට ක්‍රොස් වෙනවා. එකකින් කියවෙන්නේ මාකට් එක අප් වෙනවා කියලා. ඒත් එක්කම ඔයාලට පේනවා ඇති MACD ඉන්ඩිකේටර් එකත් ක්‍රොස් වෙනවා. ක්‍රොස් වෙලා නිල් පාට ලයින් එක උඩට එනවා. ඒකෙන් කියවෙන්නේ මාකට් එක අප් වෙනවා කියලා. ඒ වගේම තමයි සුපර් ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් එකත් ඔයාලට පේනවා ඇති කොළ පාටින් පෙන්වන්නේ. ඒ කියන්නේ මාකට් එක අප් වෙනවා කියලා. මෙයත් අප් තුන් දෙනාම කියන්නේ අප් කියලා. එහෙනම් ඔයා මෙන්න මේ කැන්ඩල් එක හැදිලි ඉවර වෙලා ඊළඟ කැන්ඩල් එක හැදෙනවත් එක්කම ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. 1 2 3 4 5. මාකට් එක ඉහළට ගමන් කරලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි මේකෙදි හයර් ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. මතක තියාගන්න ඕනේ වැදගත්ම දේ තමයි මේ තුනම එකම අවස්ථාවේ වෙන්න ඕනේ. එහෙම නැත්නම් අපි මොනම හේතුවක් නිසාවත් එන්ට්‍රි එකක් ගන්නෙ නැහැ. හරි. ඒක හොඳට මතක තියාගන්න ඕනේ. හරි. අපි බලමු
ලයිව් මාකට් එකේ මේක එන්ට්‍රි එකක් එන්න තියනවාද කියලා එහෙම ආවොත් අපිට දාන්න පුළුවන්. අපිට 100 එකේ එන්ට්‍රි එකක් දැම්මෙන්නේ නැහැ. 10 එකේ බලමු. හරි. 10 එකෙත් අපිට දැම්ම එන්ට්‍රි එකක් එන්නේ නැති වෙයි. මොකද මෙතන තමයි ගිහින් තියෙන්නේ. මෙතන අපිට ගිහිල්ලා නැහැ. ඒ නිසා මෙතනත් අපිට එන්ට්‍රි එකක් එන්නේ නැහැ. 25 එක බලමු. මේකෙත් අපිට දැම්ම එන්ට්‍රි එකක් එන එකක් නැහැ. මෙතන අපිට එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙනවා. ඒ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරලා තියෙනවා. හැබැයි දැන් මෙතන අපිට දැම්ම එන්ට්‍රි එකක් එන්නේ නැති වෙයි. මොකද හේතුව මෙයා ආපහු උඩට ගිහිල්ලා ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන. ආපහු පහළට එන වෙලාවකදී තමයි එන්ට්‍රි එක ගන්න වෙන්නේ. ඒ නිසා මෙතනත් අපිට එන්ට්‍රි එකක් නැහැ. 50 එක බලමු. මෙතන මෙයා පහළට આવොත් නම් අපිට එන්ට්‍රි එකක් තියෙනවා. 50 එක අපි ඔළුවේ තියාගෙන ඉමු. 25 එකත් බලලා මෙතන එමු. 75 එක නේ. 75 එක බලලා මෙතන එමු. 75 එකට ආවා. හරි අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. මෙතනින් ගන්න බෑ. මෙයාගේ දැම්ම අපිට එන්ට්‍රි එකක් එන එකක් නැහැ. මෙයාත් උඩට යන නිසා. හරි. ඒ නිසා අපිට 50 එක තමයි එන්ට්‍රි එකක් එයි කියලා බලාපොරොත්තු වෙන්න පුළුවන් මාකට් එක තියෙන්නේ. ඒ නිසා මම මෙතනදී 50 එක පොඩ්ඩක් බලාගෙන ඉන්නවා. දැන් මම ට්‍රේඩ් කරන්න යන්නේ 50 එකේනේ. ඒ නිසා මම මෙතනින් මාකට් එකක් චේන්ජ් කරගන්නවා 50 වලට. නැත්නම් හදිසියෙ එන්ට්‍රි එක ගත්තොත් වැරදි මාකට් එක වෙන්න පුළුවන්. ඔන්න ආපහු මෙයා උඩට යන්නේ. හරි. ඉතින් දැම්ම ඒ කියලා ෂුවර් කරන්න බෑ. ඒ නිසා මම මෙතනින් වීඩියෝ එක නවත්තන්නම්. ඔය විදිහට වාට හරි මාකට් එකක් බලලා ට්‍රේඩ් කරන්න එන්ට්‍රි එකක් ආපු නැති නිසා අපිට මෙතනින් එන්ට්‍රි එකක් ගන්න විදිහක් නැහැ. ඔන්න ඔය විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක කරන්නේ. හරි මම හිතනවා මේක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් මතක් කරනවා මේ වීඩියෝ එක හොඳයි නම් මේක මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. එතකොට අපිට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ ඒ දේවල් කතා කරන්න. අපේ Telegram group එකේ link එකත් මම description එකේ දාලා තියෙනවා. කැමති අයට පුළුවන් අපේ Telegram group එකට join වෙන්න. ඒ වගේම තමයි 15 වෙනිදා අපේ අලුත් batch එක පටන් ගන්නවා අගෝස්තු 15. ඉතින් කැමති අය ඉන්නවා නම් මේ ඔයාලට පේන නම්බර් එකට කතා කරලා ඔයාලට පුළුවන් අපේ classes වලටත් join වෙන්න. එහෙනම් අදට ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ආගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.